සරත් බණ්ඩාර ඔයාට, මොකද ඔයා බොහොම මහන්සි වෙලා තමයි ක්‍රිකට් තරගාවලියක් ඊයේ සහ අද දිනේ මේ සංවිධාන කටයුතු කරමින් මේ කුසලාන සහ ත්‍යාග මුදල් බෙදා දුන්නේ. සෑම කළු වලාවකම රිදී රේඛාවක් තිබෙනවා. ඉතින් ඒ වගේම තමයි අධිෂ්ඨානය ජයග්‍රහණය නම් හැකියාවන් විස්මිත විය යුතුයි. එවන් විස්මිත හැකියාවන් මේ ක්‍රීඩා පිටිය තුළින් ප්‍රදීපනය කරමින් අද ගජබා ක්‍රීඩා සමාජය සංවිධානය කරපු ඒ දැවැන්ත ක්‍රිකට් තරගාවලියේ අභියෝගාත්මක කුසලානය මේ ආකාරයෙන් රැවුදෙද්දී අපි සූදානම් වෙනවා අපට අතහිත දෙන සියලු දෙනාට අර ආධාර කුටියට ගොඩ වෙන්න කියලා ඒගොල්ලන්ට යම්කිසි ආධාරයක් කරලා මේ ප්‍රසංගය තව දුරටත් ඇදගෙන ඉදිරියට යන්න, ඒ වගේම එහි සංවිධාන ශක්තිය ශක්තිමත් කරන්න ඔයාලගේ අතහිත ලබා දෙන්න කියන පණිවිඩය මම ලබා දෙනවා. ඉතින් ඒ වගේම නෙත්මි ගාමන්ට් කළමනාකාරතුමන්, ඒ වගේම අපේ සමන්, ඒ වගේම ඒ අපිට සලෝමි උත්සව භාණ්ඩ ප්‍රසම්පාදනය කිරීමේ ප්‍රමුඛයෝ අපි ආදරයෙන් අත්වැල් බැඳගෙන සූදානම් වෙනවා මේ වේදිකාව ඉදිරියට හැඩවැඩ කරන්න. ඉතින් ශ්‍රී ලංකාවේ දකුණු ලකේ තංගල්ල පුරවරේ මෙහෙට ගොඩක් දුර ඇවිල්ලා අපිට මේ සංගීත රසය ලෝභ නැතුව දෙන අය කවුරුත් නෙවෙයි ඒ සීරියස් වාද්‍ය වෘන්දය. ඉතින් කිසිම කෙනෙක් රණ්ඩු වෙන්න එපා. ගහ බැන ගන්නට එපා. සතුටින් මේ කටයුත්ත ඉදිරියට කරගෙන යමු. එහෙමනම් මගේ ආදරණීය මිත්‍රයා ඉදිරියට එන්න. ඉතින් අපි සූදානම් වෙනවා. අප්පුඩියක් ගහමුද සීරියස්ලට? නියමයි. තව සැරට ඕනේ ටිකක්. අන්න ඒක තමයි දැහැමිකම ශක්තිය. එහෙමනම්.